ආයුබෝවන් අපි Techno Micro Irrigation System අපේ දැවිල්ල ඉන්නේ අනුරාධපුර තලාව ප්‍රදේශයේ CIC Farm එකට. මේ farm එකේ ඉදිරිපස කොටසේ තියෙන තනකොළ වලට සුද්ධ ජල සම්පාදන පද්ධතියක් සවි කරන්න තමයි අපි දැවිල්ල තියෙන්නේ. ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. Talawa CIC බීජ ගොවිපලේ ගරු කළමනාකාරතුමා ආනන්ද මහත්මයා අපි එතුමාගෙන් දැනගමු මේ සුද්ධ ජල සම්පාදන පද්ධතිය ස්ථාපිත කිරීම පිළිබඳව එතුමාගේ අදහස මොකක්ද කියලා. අත්‍යවශ්‍යම මෙතන ඕන ඒ වාරි ක්‍රමය ගැන පිළිබඳව අපිට අවබෝධයක් තිබෙන්නේ ඔයාලා ආවා. ඇවිල්ලා ඒ සුද්ධ ජල සම්පාදනයේ එකට උචිත මොකක්ද කියන එක ඔයාලා අපිට පැහැදිලි කරනවා. එතකොට ඒ පිළිවිලි අපි මෙතෙන්ට ඕනේ වෙන්න ඕනේ දේ පමණයි තියෙන්නේ. ඔයාලා ඉන්න මෙතෙන්ට වෙන්න ඕනේ මොකක්ද මේ ක්‍රමය මොකක්ද මෙතෙන්ට යොදා ගන්න කොහොමද කියන එක ඒකට අවබෝධයක් අපිට ලබා දෙන්න. ඒ කරලා ඒක සැලසුම් කරලා ඔයාලා මේ සාර්ථකව කරමු. මේක මේ අස්ථාපනය කරලා අපිට අවසානයේදී අපිට ඕන සත්‍යය දිනලා අපේ ඉතින් මේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කරලා දුන්නා මම ටිකක් හුඟක් බලගේ ඒ දක්ෂයි අපි බලාපොරොත්තු දෙය අපිට එහෙම ලැබුණා ඉතින් මම කියනවා ඔයාලා හුඟක් අවශ්‍යයි ඔයාලා තව යනකොට ඔයාලා සාර්ථක ගමන සාර්ථක වෙන්න ඕනේ මම ඒ නිසා ඔයාලා මේ මෙතනින් නවතින්නත් එපා මේක මම තව අපේ දඩක් කියනවා දෙන්නම් ඒක ඔයාලා මේක ඉස්සරහට කරගන්න ඔයාලා ජීවිතේ සාර්ථක වෙන්න කියලා තමයි මම ආශා කරන්නේ කොහොමද ඉස්සුවා මේ අපි ඉතේ තිබ්බදේ අපිට මානක් වෙන්න කියලා පෙන්නුවා අපි ඉස්සරහට එනවා තලාව CIC බීජ ගොවිපලේ කළමනාකාරතුමා අපේ කාර්ය මණ්ඩලයේ කියන දෙනාට අප මෙහි පැමිණි වෙලාවේ සිට අපට දැක්වූ උදව් උපකාර වලට සහ මෙම සුද්ධ ජල සම්පාදන පද්ධතිය මේ ස්ථාපිත කිරීම සඳහා Techno Micro Irrigation System අපිව තෝරා ගැනීම පිළිබඳව අපි දැන් මේ සුද්ධ ජල සම්පාදන පද්ධතිය ස්ථාපිත කරලා අවසන් මේකට අපි යොදාගත්තේ පොප් වර්ගයේ ස්ප්‍රින්ක්ලර් මේ පොප් එකක දෙමු හරය මීටර් 4ක් විතර වෙනවා ඒ වගේම මේක ක්‍රියාත්මක කරන්න බාර් 2.5ක විතර පීඩනයක් අවශ්‍ය වෙනවා ඉතින් අපි මේ සුද්ධ ජල සම්පාදන පද්ධතියට ඒ වගේ පොප් 15ක් විතර යොදාගත්තා ඕගොල්ලෝ ඒක අපේ වීඩියෝ එකෙන් දකින්න ඇති ඉතින් අපි තවත් මේ වගේ සුද්ධ ජල සම්පාදන පද්ධතියක් ස්ථාපිත කිරීමක් සමගින් හමු